ආයුබෝවන් මම ආයුර්වේද වෛද්‍ය රසංජනා ඉලංකෝන්. ඔන්න අදත් අපේ ගෙවත්තෙන් අපිට එකතු කරගන්න පුළුවන් සුවිශේෂී ඖෂධ පැලයක් අරගෙන තමයි ආවේ. එතකොට මේ පැලේ නම් ඔයාලා හැමෝම වගේ දැකලා ඇති. ඔයාලා ගෙවත්තේ කහ පාටට පුංචියට මල් පිපෙනවා. මේක මෙච්චර කල් වල් පැලෑටියක් කියලා හිතාගෙන හිටියා නම් ඔන්න මේක වල් පැලෑටියක් නෙවෙයි. මේක ඖෂධීය ශාකයක්. එතකොට මේ කහපාට මල් පිපෙන පැලේ නිදිකුම්බ වර්ගයක්. එතකොට නිදිකුම්බ කිව්වම අපි දන්නේ අර කටු තියෙන රෝස පාට මල් පිපෙන පැලේ වුණාට මේ නිදිකුම්බ වර්ගයට අපි කියන්නේ හීන් නිදිකුම්බ කියලා. එතකොට පළාතෙන් පළාතට සමහර විට මේකේ නම වෙනස් වෙන්න පුළුවන්. මේකට හීන් නිදිකුම්බ කියනවා අපි. එතකොට සමහර පළාත්වල බිම් නිදිකුම්බ කියලා කියනවා. සමහර පළාත්වල දඩින්නරු කියලා හඳුන්වනවා. මේ හැම නමකින්ම වගේ හඳුන්වන්නේ මේ හීන් නිදිකුම්බ කියන ශාකය. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි හොඳට බලන්න මේ ගහ දිහා. මේ ගහ චුට්ටක් උසටත් හැදෙනවා සමහර වෙලාවට. මේවා එක තැනක යායට තමයි හැදෙන්නේ. මේ කහපාට මලක් තියෙනවා. මේ මල පිපිලා පරවුණයින් පස්සේ මේකේ බීජ හැදිලා ඒක ව්‍යාප්ත වෙලා තමයි හැමතැනම මේ ශාකය පැතිරිලා යන්නේ. ඉතින් එතකොට නිදිකුම්බ වර්ග ගැන කතා කරොත් අපි සාමාන්‍යයෙන් අරගන්න කටු සහිත නිදිකුම්බ ශාකය වගේම මේ නිදිකුම්බ ශාකයත් අපි විශේෂයෙන් චර්ම රෝගවලදී පාවිච්චි කරනවා. නිදිකුම්බ කිව්වම චර්ම රෝගවලදී සුවිශේෂයි. එතකොට මෙතනදී චර්ම රෝග කියලා හඳුන්වන්නේ අපේ ශරීරයේ ඇතිවෙන විවිධ කැසීම් තත්ත්ව. දද, කුෂ්ඨ, සර්ව ගලන තුවාල මේ හැම එකක්ම චර්ම රෝග ගණයට අයිති වෙනවා. එතකොට මේ චර්ම රෝගවලදී අපි මේක පාවිච්චි කරනවා අභ්‍යන්තර ඖෂධයක් විදිහට වගේම බාහිර ඖෂධයක් විදිහටත්. අභ්‍යන්තර ඖෂධයක් කියලා මම මෙතන හඳුන්වන්නේ අපි මේක කෂාය වර්ගවලට සහ තැම්බුම් විදිහට පාවිච්චි කරනවා. එතකොට බාහිර විදිහට පාවිච්චි කරනවා නම් බාහිරින් අපි මේක සේදුමක්, තැම්බුමක් විදිහට පාවිච්චි කරනවා. මේ තුවාල රෑෂ් වගේ දේවල් සෝදාන්න. එතකොට අපි මේක අමුකහ වගේ දෙයක් එක්ක එකට දාලා මේකේ සහ මුලම, ඒ කියන්නේ සම්පූර්ණ ශාකයේම තම්බලා අරගෙන ඒකෙන් තුවාල සර්ව ගලන ඔය රෑෂ් වගේ තියෙන දේවල් සේදුවයින් පස්සේ ඒකෙන් අපේ මේ තුවාලවල තියෙන සර්ව වගේ දේවල් අයින් වෙලා තුවාලය පිරිසිදු වෙලා තුවාලයේ සුව වීමකුත් වෙනවා. එතකොට මේ තුනම මේ එක ගහෙන් සිද්ධ වෙනවා. ඒ කියන්නේ පිරිසිදු වීම විතරක් නෙවෙයි. තුවාලේ මතු පිට සම වර්ධනය වෙලා ඒක සුව වීමකුත් සිද්ධ වෙනවා. චර්ම රෝග කිව්වහම මේ ඇඟේ හැදෙන ඒවා විතරක් නෙමෙයි අපේ ශරීරයේ අපිට හැම වෙලාවෙම කරදරයක් වෙන දෙයක් තමයි ඉස්සොරි කියලා කියන්නේ. එතකොට මේ ඉස්සොරි වලදීත් අපේ හිස් කබල ආශ්‍රය කරගෙන හැදෙන ඉස්සොරි වලදීත් අපිට පුළුවන් මේ ශාකය සේදුමක් විදිහට පාවිච්චි කරන්න. ඒ කියන්නේ මේක තම්බලා අරගෙන ඒ වතුරෙන් අපේ හිස් කබල නිතරම සෝදන එකෙන් මේ ඉස්සොරි තත්ත්ව සමනය කරගන්න පුළුවන්කම තියෙනවා. තව දෙයක් තමයි අපිට වැඩිහිටි පුද්ගලයෝ ගැන විතරක් නෙමෙයි අපි කතා කරන්නේ. ආයුර්වේද වෛද්‍ය ක්‍රමය ඇතුලේ හැම වෙලාවෙම පුංචි දරුවෝ ගැනත් කතා කරනවා. එතකොට පුංචි දරුවන්ට ඒගොල්ලෝගේ පොඩිම කාලෙදී, ඒ කියන්නේ අවුරුදු 3ක් විතර වෙනකන් හැම වෙලාවෙම බේර ගන්න වෙලා තියෙන දෙයක් තමයි එයාලගේ හැමේ නිතරම හැදෙන රෑෂ් වර්ග. එතකොට අපි කියනවා රත රෝග හැදෙනවා කියලා. ඒවා එතකොට දහඩිය කුෂ්ඨ. මේ වගේ තත්ත්වවලදී අපිට පුළුවන් මේ ශාකය අරගෙන හොඳට තම්බලා ඒ වතුරෙන් එයාලගේ ඇඟ හොදන එක සිද්ධ කරන්න. එතකොට අපි හැම වෙලාවෙම වගේ බබාලා නානකොට වෙනිවැල් ගැට, රත්මල්, සමන්පිච්ච වගේ දේවල් පාවිච්චි කරනවානේ. අන්න එතකොට ඒ ගොඩටම දාලා මේකත් තම්බලා සෝදාන්න පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් තනිකරම මේක සහ අමුකහ අරගෙන තම්බලා ඒකෙන් පුංචි දරුවන්ව නෑවීම සිද්ධ කරන්න පුළුවන්. ගොඩක් ගුණදායකයි. ඒ වගේම ඊටාම ඉක්මනට මේ චර්ම රෝග සුව වීම සිද්ධ වෙනවා. එතකොට මේ චර්ම රෝග හැදුනහම අපි සැලකිලිමත් වෙන්න ඕන දෙයක් තමයි ඒක අපේ මොන හරි වැරද්දක් හින්දා හැදිච්ච දෙයක්ද කියන එක. ඒ කියන්නේ සමහර වෙලාවට අපිට ગેස්ට්‍රයිටිස් තත්ත්ව, අපේ ඇඟේ උෂ්ණාධික බව, ඒ වගේ දේවල් හින්දා චර්ම රෝග හැදලා තියෙනවා නම් මේකෙන් සෝදලා විතරක් අපිට සාහනයක් ලබා ගන්න බෑ. එහෙම වුණොත් අපි අභ්‍යන්තර ප්‍රතිකාර වලට යන්න ඕන. නමුත් මේකෙන් සෝදන එකෙන් ලොකු ගුණයක්, සුවයක් ලබන්න පුළුවන්කම තියෙනවා. එතකොට අතීතයේදී මේක පාවිච්චි කරලා තියෙනවා අධිරුධිර පීඩන තත්ත්වවලට. අධිරුධිර පීඩන තත්ත්වවලදී රුධිර පීඩනය පහතට දාගන්න මේක තැම්බුමක් විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් ඒ වගේ දේවල් වලදී නම් අපි අනිවාර්යෙන්ම වෛද්‍ය උපදෙස් මත තමයි ක්‍රියාත්මක වෙන්න ඕන. නමුත් මේක ඒ විදිහට කෂාය වර්ගවලදී හැම පාවිච්චි කරනවා. ඊට අමතරව අතීතයේ අපි ගොඩක් පීඩා විඳපු රෝගී තත්ත්වයක් තමයි කක්කල් කැස්ස කියලා කියන්නේ.
සංස්කෘත භාෂාවෙන් කුක්කුර කාස කියන නමින් හඳුන්වපු මේ කක්ක කැස්ස රෝග තත්වයේදී මේ ශාකය විතරක් යොදාගෙන නිෂ්පාදනය කරපු පැණියකුත් තිබිලා තියෙනවා. ඉතින් එතකොට මේක කාස රෝගයේදීත් පාවිච්චි කරන්න පුළුවන්. කාස රෝගය කියන්නේ කැස්ස රෝග තත්වයේදීත් මේක තැඹුමක් විදිහට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. දේශීය වට්ටෝරු වල මේක අන්තර්ගත වෙනවා. ඉතින් එතකොට දැන් ඒ වගේ දේවල් වලදී අපි ඇත්තටම දේශීය වෛද්‍යවරයෙක්ගේ සහයෝගය අරගෙන තමයි මේ වගේ දේවල් කරන්න ඕන. නමුත් බාහිරින් අපි පාවිච්චි කරනකොට මේක අපිට බෙහෙතක් විදියට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙනවා. ඉතින් ඔන්න මෙච්චර කල් මේ ගහ වත්තේ තියෙනවා දැක්කහම දළු ගාලා අයින් කරලා දැම්මනම් අයින් කරලා දාන්න එපා. මේක ඔයාලට කොයි වෙලාවෙ හරි වැදගත් වෙන ශාකයක් වෙනවා. එහෙනම් ආයිත් දවසක මේ වගේ වටිනා ඖෂධීය ශාකයක් එක්ක හම්බ වෙනකම් ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි, දීර්ඝායු වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.